Welcome to my channel. මොනවා හරි දෙයක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කරන්න බෑ. කරන්න පුළුවන් වුණා. මෙන්න මේ විදිය අපි ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. මේ ගැන කතා කරන්න යමු වීඩියෝ එකට. අපි මේ විදියට කතා කරන්න ප්‍රධාන වශයෙන් helping verbs දෙකක් භාවිතා කරනවා. ඒ තමයි can, could. මුලින්ම හොඳට මතක තියාගන්න අපිට can සහ could ඕනෑම pronoun එකක් එක්ක භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ I, we, you, they, he, she, it කියන ඕනෑම pronoun එකක් එක්ක can සහ could භාවිතා කරන්න පුළුවන්. අපි දැන් බලමු can සහ could යොදලා වාක්‍යයක් නිර්මාණය කරගන්න ස්ට්‍රක්චර් එක. ඒ අනුව මුලින්ම pronoun එක ගන්නවා. මේකට අපි can හෝ could කියන වචන දෙක යොදනවා. ඊට පස්සේ ඒකට base verb එක add කරනවා. අපි මුලින්ම can ගැන කතා කරලා ඉමු. can වලට base verb එක add කරලා තමයි අපි මේ වාක්‍ය රටාව නිර්මාණය කරගන්නේ. අපි ඒ ගැන මීට කලිනුත් කතා කළානේ. ඒ වගේම මගේ වීඩියෝස් බලනවා නම් ඔයාලා දන්නවා දැන් base verb එක කියලා කියන්නේ මොකටද කියලා. base verb එක කියලා කියන්නේ ක්‍රියාපදයක මූලික ස්වරූපයට. ඒ කියන්නේ verb table එකේ මුලින්ම තියෙන column එක තියෙනවනේ present tense එක. අන්න ඒකට තමයි base verb එක කියලා කියන්නේ. ඒ අනුව මේ verb එක කිසිදු සැකසීමකට භාජනය වෙලා නැහැ. අපි drink කියන verb එක ගත්තාම drink කියන verb එක drank, drunk, drinking විදියට අපිට වෙන වෙන ආකාර වලට සකස් කරන්න පුළුවන්. ඉතින් මේ drink කියලා කියන්නේ සකස් කරන්න කලින් verb එක. ඒ අනුව drink කියලා කියන්නේ base verb එකට. මම හිතනවා base verb එකක් කියලා කියන්නේ මොකක්ද කියලා ඔයාගේ ඔළුවට idea එකක් යන්නේ නැති කියලා. pronoun එකට can කියන helping verb එක add කරලා ඒකට base verb එක add කරලා අපි වාක්‍යයක් නිර්මාණය කරාම මේකේ meaning එක වෙන්නේ පුළුවන් කියන අදහස. ඒ කියන්නේ යම්කිසි දෙයක් කරන්න පුළුවන් කියන අදහස තමයි මේ තුලින් එන්නේ. අපි සාමාන්‍යයෙන් දෙයක් කරන්න පුළුවන් කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ can කියලානේ. ඉතින් ඒ අනුව අපිට මේක මතක තියාගන්න පහසුයි. යම්කිසි දෙයක් කරන්න පුළුවන් කියලා විශ්වාසවන්ත විදියට කියනවා නම් මේ ආකාරය අපිට භාවිතා කරන්න පුළුවන්. අපි දැන් උදාහරණ කිහිපයකට යමු. I can play cricket. මෙතන pronoun එක විදියට I භාවිතා කරලා තියෙනවා. ඊට පස්සේ can කියන helping verb එක use කරලා තියෙනවා. ඊට පස්සේ play කියන base verb එක යොදලා තියෙනවා. ඒ අනුව sentence එක නිර්මාණය වෙනවා I can play කියලා. ඒ කියන්නේ මට සෙල්ලම් කරන්න පුළුවන් කියන අදහස තමයි ඒ තුලින් එන්නේ. I can play cricket. මට cricket සෙල්ලම් කරන්න පුළුවන්. අපි තවත් example කිහිපයකට යමු. My sister can swim. මගේ නංගිට පීනන්න පුළුවන්. Third example. We can speak English. අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. can වලට not එකතු කරාම can't කියන වචනේ නිර්මාණය වෙනවා. ඒ අනුව යමක් කරන්න බෑ කියන අදහස තමයි මේ can't කියන වචනේ තුලින් එන්නේ. can වල negative form එකට අදාළ වාක්‍යයක් නිර්මාණය කරන්න කොහොමද කියලා අපි දැන් බලමු. මම මීට කලින් කිව්වා can සහ not කියන වචන දෙක contract වෙලා can't කියන වචන නිර්මාණය වෙනවා කියලා. ඒ අනුව can't වලට base verb එක add කරලා අපිට sentences එකක් නිර්මාණය කරගන්න පුළුවන්. අපි example එකකට යමු. I can't play cricket. මේක තේරුම මට cricket සෙල්ලම් කරන්න බෑ. මේ sentence එක ගත්තම I කියලා කියන්නේ pronoun එක. ඊට පස්සේ can't කියන වචනේ යොදලා තියෙනවා. ඊට පස්සේ play කියන base verb එක add කරලා තියෙනවා. I can't play cricket. මට cricket සෙල්ලම් කරන්න බෑ. මෙන්න මේ විදිහට තමයි අපි can වල negative form එක එහෙමත් නැත්නම් යමක් කරන්න බෑ කියන අදහස නිර්මාණය කරගන්නේ. අපි දැන් බලමු can යොදලා ප්‍රශ්නයක් හදන්නේ කොහොමද කියලා. මෙතනදී අපි can කියන වචනය මුලට ගන්නවා.
ඊට පස්සේ pronoun එක යොදනවා. ඊට පස්සේ base verb එක යොදනවා. ඒ අනුව can වලට අදාළ positive question එක නිර්මාණය කරගන්න පුළුවන්. මේකේ තේරුම තමයි පුළුවන්ද? අපි example එකකට යමු. Can I play cricket? මට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන්ද? ඒ අනුව මේ තුලින් නිර්මාණය වෙලා තියෙන ප්‍රශ්නයක්. මෙහිදී මුලින්ම can කියන වචනය යොදලා තියෙනවා. ඊට පස්සේ pronoun එක, ඊට පස්සේ base verb එක දාලා තියෙනවා. ඒ අනුව මේ තුලින් සෙල්ලම් කරන්න පුළුවන්ද කියලා question එකක් නිර්මාණය වෙනවා. අපි දැන් කතා කරන්නේ can වලට අදාළ negative question එකක් නිර්මාණය කරගන්න විදිය. ඉතින් අපි මේ සඳහා භාවිතා කරන්නේ can't කියන වචනය. can't කියන වචනය sentence එකේ මූලට යෙදීම තුලින් මේ වාක්‍ය රටාව අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඒ අනුව මේ විදිහට නිර්මාණය කරගත්තු question එකේ meaning එක තමයි යමක් කරන්න බැරිද? අපි example එකකට යමු. Can't I play cricket? මට ක්‍රිකට් සෙල්ලම් කරන්න බැරිද? මෙහි මුලින්ම can සහ not contract වීම තුලින් නිර්මාණය කරගත්ත can't කියන වචනය යොදලා තියෙනවා. ඊට පස්සේ I කියන pronoun එක, ඊට පස්සේ play කියන base verb එක add කරලා තියෙනවා. ඒ අනුව මේකේ තේරුම තමයි මට සෙල්ලම් කරන්න බැරිද? Can't I play cricket? මට ක්‍රිකට් සෙල්ලම් කරන්න බැරිද? ඔයාලට අපි මෙච්චර වෙලා කතා කරපු ටික නිකන් පැටලිලා වගේ ඇතිනේ. ඉතින් ඒක නිසා අපි දැන් can වලට අදාළ කතා කරපු සියල්ලම සමරි එකක් විදියට ගනිමු. අපි මුලින්ම can යොදලා sentence එකක් නිර්මාණය කරගන්න ආකාරය කතා කළා. ඊට පස්සේ ඒක negative form එකට හැරෙව්වා. ඊට පස්සේ positive questions සහ negative questions වලට හැරෙව්වා. අපි මේ ටික එක table එකකට අරගෙන දැන් කතා කරමු. positive යටතේ තියෙන පළවෙනි sentence එක තමයි my sister can swim. මේ sentence එක ගත්තට පස්සේ මේකේ can කියන helping verb එකත් එක swim කියන base verb එක ආපු නිසා පිහිනන්න පුළුවන් කියන අදහස තමයි මේ වාක්‍ය තුලින් එන්නේ. ඊට පස්සේ negative form එක යටතේ ගත්තම මේ sentence එකේ can වෙනුවට can't යොදලා තියෙනවා. නමුත් base verb එක ඒ විදිහටම තියෙනවනේ. ඒ වුණාට මේකේ අදහස පිහිනන්න බෑ කියලා වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි positive questions වලට යමු. මෙතනදී can කියන වචනය මුලට ඇවිල්ලා තියෙනවා. ඒ අනුව මේ තේරුම පිහිනන්න පුළුවන්ද කියලා වෙනස් වෙනවා. අපි අවසානයේදී negative questions වලට ගියාම මෙතනදී can't කියන වචනේ මුලට යෙදලා තියෙනවා. ඒ අනුව එහි අදහස වන්නේ පිහිනන්න බැරිද යන්නයි. දැන් ඔයාලට අදහසක් ඇති can යොදලා නිර්මාණය කරගන්නපු සියලුම sentences ගැන. අපි දැන් තවත් example එකකට යමු. We can speak English. අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. We can't speak English. අපිට ඉංග්‍රීසි කතා කරන්න බැහැ. Can we speak English? අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද? Can't we speak English? අපිට ඉංග්‍රීසි කතා කරන්න බැරිද? අපි දැන් කතා කරන්න යන්නේ could ගැන. can කියන වචනේ past verb එක තමයි could කියලා කියන්නේ. ඒ අනුව පුළුවන් වුණා කියන අදහස තමයි මේ තුලින් එන්නේ. can වගේම තමයි could වලටත් base verb එක add කරලා තමයි වාක්‍යයක් නිර්මාණය කරගන්නේ. අපි example එකට යමු. She could play cricket. ඇයට ක්‍රිකට් ක්‍රීඩා කරන්න පුළුවන් වුණා. මේ sentence එක ගත්තම මුලින්ම pronoun එක යොදලා තියෙනවා she කියලා. ඊට පස්සේ could කියන helping verb එක යොදලා තියෙනවා. ඊට පස්සේ base verb එක යොදලා තියෙනවා play කියලා. ඒ අනුව she could play කියලා නිර්මාණය වෙනවා. මේකේ තේරුම තමයි ඇයට ක්‍රීඩා කරන්න පුළුවන් වුණා. අපි තවත් example එකකට යමු. I could speak several languages. මට භාෂා කිහිපයක් කතා කරන්න පුළුවන් වුණා. Next one. They could dance very well. ඔවුන්ට ඉතා හොඳින් නටන්න හැකි විය.
අපි දැන් කතා කරමු could එකෙහි negative form එක සහ questions form ගැන. මේ අතරින් මුලින්ම negative form එක ගැන කතා කරමු. could සහ not කියන වචන දෙක contract වීම තුලින් couldn't කියන වචනේ නිර්මාණය වෙනවා. couldn't කියන වචනේ තමයි අපි negative form එක සඳහා ගන්නෙ. ඒ අනුව couldn't යන වචනයට base verb එක add කිරීම තුලින් තමයි could වල negative ස්වරූපය නිර්මාණය කරගන්නේ. මේ තේරුම වන්නේ බැරි වුණා. අපි example එකකට යමු. She couldn't play cricket. මේ වාක්‍ය ගත්තම මෙහි මුලින්ම pronoun එක විදියට she යන්නත් පසුව couldn't කියන වචනයත් ඉන් පසුව base verb එක ලෙස play කියන වචනයත් යොදලා තියෙනවා. ඒ අනුව she couldn't play ඇයට සෙල්ලම් කරන්න බැරි වුණා ලෙස නිර්මාණය වෙලා තියෙනවා. She couldn't play cricket ඇයට ක්‍රිකට් ක්‍රීඩා කරන්න බැරි වුණා. ඊට පස්සේ අපි යන්නේ could වල positive question ස්වරූපය බලන්න. මෙතනදී could මුලට එන අතර පසුව පිළිවෙලින් pronoun එක සහ base verb එක add වෙනවා. ඒ විදිහට නිර්මාණය වුණාට පස්සේ මේක තේරුම වෙන්නේ පුළුවන් වුණාද යන්නයි. අපි example එකකට යමු. Could she play? මුලින්ම could යන වචනය යොදලා තියෙනවා. පස්සේ pronoun එක විදියට she යන්නත් ඉන්පසුව play යන verb එක base verb එක ආකාරයටත් යොදලා තියෙනවා. ඒ අනුව could she play කියන එකේ තේරුම වන්නේ ඇයට සෙල්ලම් කරන්න පුළුවන් වුණාද යන්නයි. Could she play cricket? ඇයට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන් වුණාද? අපි අවසානයේදී negative question form එක ගැන කතා කරමු. ඒ අනුව මේ සඳහා අපි භාවිතා කරන්නේ couldn't යන වචනය. couldn't යට වචනය මුලට යොදලා තමයි මේ වාක්‍ය රටාව අපි නිර්මාණය කරගන්නේ. අපි ඉන්පසුව pronoun එකත් base verb එකත් add කරනවා. ඒ විදිහට නිර්මාණය කරගත්තු වාක්‍යයක අදහස වන්නේ බැරි වුණාද යන්නයි. අපි example එකකට යමු. Couldn't she play? ඇයට සෙල්ලම් කරන්න බැරි වුණාද? මෙහි මුලින්ම couldn't යොදා ඇති අතර පසු pronoun එක ලෙස she යන්නත් base verb එක ලෙස play යන්නත් යොදා වාක්‍ය නිර්මාණය කරලා තියෙනවා. මෙහි තේරුම වන්නේ ඇයට ක්‍රීඩා කරන්න බැරි වුණාද යන්නයි. Couldn't she play cricket? ඇයට ක්‍රිකට් ක්‍රීඩා කරන්න බැරි වුණාද? අපි මෙතෙක් could වලට අදාළව සාකච්ඡා කරපු සියල්ලම සමරි එකක් විදියට ගනිමු. She could play cricket. could එකත් එක්ක play කියන base verb එක add වෙලා තමයි මේ sentence එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ අනුව මේක තියෙන positive form එකෙන් මේකේ meaning එක වෙන්නේ ඇයට ක්‍රිකට් ක්‍රීඩා කරන්න පුළුවන් වුණා. අපි මේක negative form එකට හැරෙව්වම could වෙනුවට couldn't කියන වචනේ තමයි add වෙන්නේ. couldn't කියන වචනේ නිර්මාණය වෙන්නේ could සහ not කියන වචන දෙක contract වෙලා. ඒ අනුව could වෙනුවට couldn't use වෙනවා. couldn't එක base verb එක add වෙනවා. ඒ අනුව she couldn't play cricket. ඇයට ක්‍රිකට් ක්‍රීඩා කරන්න බැරි වුණා. ඔය positive questions වලට ආවම could කියන වචනය sentence එක මුලට එනවා. ඒ අනුව could she play cricket? ඇයට ක්‍රිකට් ක්‍රීඩා කරන්න පුළුවන් වුණාද කියන අදහස තමයි ඒ තුලින් එන්නේ. අපි negative question එකට ගියාම couldn't කියන වචනේ තමයි මුලට එන්නේ. ඒ අනුව couldn't she play cricket? ඒකේ meaning එක වෙන්නේ ඇයට ක්‍රිකට් ක්‍රීඩා කරන්න බැරි වුණාද? අපි තව sentence එකකට යමු. They could dance very well. could එකත් එක්ක dance ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් නටන්න පුළුවන් වුණා කියන අදහස තමයි මේ තුලින් එන්නේ. They could dance very well. ඔවුන්ට හොඳ නටන්න පුළුවන් වුණා. negative form එකට ගියාම they couldn't dance very well. could වෙනුවට couldn't add වෙලා තියෙනවා. ඒ අනුව couldn't dance කියලා කියන්නේ නටන්න බැරි වුණා. ඒ අනුව ඒක meaning එක වෙන්නේ ඔවුන්ට හොඳ නටන්න බැරි වුණා. අපි positive question එකට ගියාම could they dance very well? ඒකේ meaning එක වෙන්නේ ඔවුන්ට හොඳ නටන්න පුළුවන් වුණාද? මොකද could එක මුලට ඇවිල්ලා තියෙනවනේ. එහෙනම් question එකක්. ඊට පස්සේ negative question එකට ගියාම couldn't they dance very well? couldn't තමයි මුලට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ negative අර්ථයක් තමයි තුලින් එන්නේ. එහි meaning එක වෙන්නේ ඔවුන්ට හොඳ නටන්න බැරි වුණාද? negative question.
නෙගටිව් වෙන්න ඕන ක්වෙස්චන් එකකුත් වෙන්න ඕන. එහෙනම් නටන්න බැරි වුණාද කියන අදහස තමයි එතුලින් එන්නේ. අපි අද වීඩියෝ එකෙන් කතා කරේ can සහ could ගැන. ඒ කියන්නේ අපිට යම් කිසි දෙයක් කරන්න පුළුවන්, එහෙමත් නැත්නම් යම් කිසි දෙයක් කරන්න පුළුවන් වුණා කියන අදහස කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා තමයි අද කතා කරේ. ඒ අනුව මම හිතනවා මේ ගැන ඔයාලට පොඩි හෝ අදහසක් කියන්න ඇති කියලා. ඉතින් මම මේ දාන හැම ටිප් එකක්ම ඔයාලා ප්‍රැක්ටිස් කරන්න. මොකද ප්‍රැක්ටිස් එක මත තමයි අපිට ලැන්ග්වේජ් එක කතා කරන්න පුළුවන්ද බැරිද කියලා තීරණය වෙන්නේ. එහෙනම් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ ලේසිම ලේසි ටිප් දැනගන්න කැමති නම් මම subscribe කරලා තියාගන්න. Thanks a million for watching my video. Catch you later. Bye bye.